spoken. Don't ever forget. When Nikki getting paid. When Nikki getting paid. When Nikki getting paid. Nikki getting paid. ඔයාලා හැමෝම වගේ 3D zoom videos හදන්න දන්නවා ඇති Capcut app එක පාවිච්චි කරලා. ඉතින් අද මම ඔයාලට කියලා දෙනවා කොහොමද අලුත්ම විදිහකට මෙන්න මේ වගේ 3D zoom video හදාගන්න කියලා මම ඔයාලට අර preview එකේදී පෙන්නවුවා වගේ. ඉතින් අන්න අපි ඊට ගිහිල්ලා කතා කරමු කොහොමද මෙන්න මේ වගේ video එකක් Capcut application එක පාවිච්චි කරලා හදාගන්න කියලා. අයිබෝන් හැමදෙනාටම අදත් ගොඩක් සාදරයෙන් පිළිගන්නවා ඔයාලා හැමෝම CTech LK YouTube channel එකට. ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මම චලිත රත්නායක. ඔයාලට මගේ channel එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ tech reviews සහ මෙන්න මේ වගේ editing සම්බන්ධ videos. ඉතින් අනිවාර්යයෙන්ම subscribe කරලා එකතු වෙන්න. ඉතින් මේ වීඩියෝ එක හදාගන්න මම ඉස්සෙල්ලාම කරන්නේ මෙන්න මේ විදිහට Capcut application එක open කරගන්නවා. ඉතින් ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙන්න මේ new project කියන එකට ගිහිල්ලා මෙන්න මේ photos කියන එකට යන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙතනින් පුළුවන් ඔයාලට කැමති photo ටිකක් select කරගන්න. මෙතන photos 10ක් වගේ select කරගන්න. ෆොටෝ ටික සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ ෆෝමැට් කියන එකට යන්න. මේකට ගිහිලා මෙන්න මේ 9:16 කියන එක සිලෙක්ට් කරලා ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මේ හැම ෆොටෝ එකක්ම ටච් කරලා මේ ෆොටෝ වල සයිස් එක අපේ මේ බෑග්ග්‍රවුන්ඩ් එකේ සයිස් එකට වැඩි කරගන්න. මෙන්න මේ විදිහට ඇඟිලි දෙකකින් ඔයාලා පුළුවන් මේකේ සයිස් එක වැඩි කරගන්න. ඉතින් ෆොටෝ වල සයිස් එක වැඩි කරගත්තට පස්සේ මෙන්න මේ ending කියන කොටස මෙතනින් delete කරගන්න. ඊට පස්සේ ආපහු මේකේ මුලට අවිල්ලා ඔයාලා මේ ෆොටෝ එක ටච් කරාට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් වෙයි මෙන්න මේ විදිහට duration එක තියෙනවා. ඉතින් ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ සුදු පාට ඉරි කැල ටච් කරලා වම් අත පැත්තට ඇදලා මේකේ duration එක අඩු කරගන්න තප්පර 2.5ට. ඉතින් ඔයාලා කරන්න තියෙන්නේ මේ හැම ෆොටෝ එකකම duration එක මෙන්න මේ විදිහට තප්පර 2.5කට හදාගන්න එක. ඩියුරේෂන් එක හදාගත්තට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ ෆොටෝ එක ටච් කරලා මෙන්න මේ ස්ටයිල් කියන එකට ගිහිල්ලා මෙතන ඔයාලා පේනවා ඇති 3D zoom pro කියලා එකක් තියෙනවා. මෙන්න මේක ඇඩ් කරගන්න. ඉතින් ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ වීඩියෝ එක සේව් කරගන්න එක. ඔයාලා මෙතනින් පුළුවන් කැමති රෙසලූෂන් එකක් දීලා මෙන්න මේ විදිහට සේව් කරගන්න. ඉතින් ඊට පස්සේ මම මෙන්න මේ විදිහට මේ වීඩියෝ එක ඉස්සලාම මෙතන සේව් කරගෙන ඉන්නවා. වීඩියෝ එක සේව් කරගත්තට පස්සේ අපිට කරන්න තියෙන්නේ ආපහු මෙන්න මේ Capcut application එකේ මුලට ඇවිල්ලා මේ new project කියන එකට ගිහිලා අපි අන්තිමෙන්ම හදාගත්ත වීඩියෝ එක මෙතනට ඇඩ් කරගන්න එක. ඉතින් මම මෙන්න මේ විදිහට අපි හදාගත්ත වීඩියෝ එක ඇඩ් කරගෙන තිබුණා. මේ අපි ඉස්සෙල්ලා මේ ඉෆෙක්ට් එක ඇඩ් කරලා හදාගත්ත වීඩියෝ එක තමයි මේ තියෙන්නේ. ඉතින් ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ අපි මේ හදාගත්ත වීඩියෝ එක උඩ ටච් කරලා ඔයාලා මේක මේ පැත්තට ගිහිලා බලන්න දෙවනි ෆොටෝ එක කොතනින්ද පටන් ගන්න කියලා මෙන්න විදිහට ඔයාලා පුළුවන් ඇඟිලි දෙකෙන් මේක පොඩ්ඩක් ඈත් කරගෙන මෙන්න මේ විදිහට මේකේ දකුණු අත පැත්තට යන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙතන පේනවා ඇති මෙන්න මේ හරියෙන් විතර තමයි දෙවනි ෆොටෝ එක පටන් ගන්නෙ. ඉතින් ඊට පස්සේ මම කරන්නේ දෙවනි ෆොටෝ එක පටන් ගන්න තැනින් මෙන්න මේ විදිහට මේක ස්ප්ලිට් කරගන්නවා. ඉතින් ඔයාලා කරන්න තියෙන්නේ මේ හැම ෆොටෝ එකකම ඊළඟ ෆොටෝ එක පටන් ගන්න තැනින් මේක ස්ප්ලිට් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා පුළුවන් ඉස්සෙල්ලා වගේ මෙන්න මේ ending කියන කොටස මෙතනින් delete කරගන්න. හරි ඊට පස්සේ ගන්න තියෙන්නේ මෙන්න මේ පළවෙනි ෆොටෝ එක ටච් කරගන්න මෙන්න මේ පළවෙනි වීඩියෝ කැලේ ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙතන පේනවා ඇති ස්පීඩ් කියලා එකක් මෙන්න මේකට යන්න. මේකට ගිහිල්ලා මෙන්න මේ curve කියන එකට ගිහිල්ලා ඊට පස්සේ ඔයාලා මේ වගේ ටිකක් බලා ගන්න පුළුවන්. මෙතනින් මෙන්න මේ පළවෙනියට තියෙන custom කියන එකට යන්න.
ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ ආපහු මෙන්න මේ edit කියන එක ටච් කරගන්න එක. හරි ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ beat ටික මම මේ හදන විදිහට හදාගන්න මේ මැද තියෙන එක මෙන්න මේ විදිහට පල්ලෙහාට අදින්න. ඊට පස්සේ ඉතුරු ටික මෙන්න මේ විදිහට ඔයාලා පුළුවන් උඩට කරගන්න. ඉතින් ඔයාලා පේනවා මම මෙන්න මේ විදිහට මේ ටික හදාගත්තා. ඉතින් හැම ෆොටෝ එකක්ම මෙන්න මේ විදිහටම හදාගන්න වෙනස් කරන්න එපා. ඒ ටික හදාගත්තට පස්සේ ඔයාලා මෙතන පේනවා මෙන්න මේ වගේ transition icon එකක් තියෙනවා. ඉතින් ඔයාලා මෙන්න මේක ටච් කරන්න. ඉතින් මේක ටච් කළා මේකේ මේ පැත්තට ගියාට පස්සේ ඔයාලා මෙතන බලා ගන්න පුළුවන් මේ white flash කියලා එකක් තියෙනවා. ඉතින් මෙන්න මේක ටච් කළා මෙතනින් මේක duration එක තප්පර 0.4කට හදාගෙන මෙන්න මේ හැම වීඩියෝ එකකම transition එක විදිහට මෙන්න මේ white flash කියන එක ඇඩ් කරගන්න ඕනේ. ටික ඇඩ් කරගත්තාට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ effect කියන එකට යන්න මෙන්න මේකට. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙතන පේනවා video effects කියලා එකක් තියෙනවා. මෙන්න මේකට ගිහිල්ලා මෙතන මේ තියෙන basic කියන එකට යන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා මේකේ පල්ලෙහාට ආවට පස්සේ ඔයාලා මෙතන බලා ගන්න පුළුවන් වෙයි මෙන්න මේ විදිහට තියෙනවා camera focus 1 කියලා එකක්. ඉතින් ඔයාලා මෙන්න මේක මේ විදිහට ඇඩ් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ හරි ලකුණු ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා පේනවා මෙන්න මේ විදිහට අපි දාගත්ත effect එක මේකට ඇඩ් වෙලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලා පුළුවන් මේක ටච් කරලා මෙන්න මේ පළවෙනි වීඩියෝ එකේ size එක ගන්න මේ පළවෙනි වීඩියෝ එකේ duration එක ගන්න මෙන්න මේ effect එක වැඩි කරගන්න. මම දැන් ඔයාලා මෙන්න මේ විදිහට මේක play කරලා පෙන්නන්න. හරි ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන දෙවෙනි වීඩියෝ එක මෙන්න මේ විදිහට ටච් කරගන්න. ඉතින් ඒක ටච් කරන ආපහු මෙන්න මේ video effect කියන එකට ගිහිල්ලා ඔයාලා මෙන්න මේ basic කියන එකෙන් පල්ලෙහාට ආවට පස්සේ ඔයාලා මෙතන බලා ගන්න පුළුවන් මේ to color කියලා එකක් තියෙනවා. ඉතින් මෙන්න මෙතන මේක ඇඩ් කරගෙන මේ හරි ලකුණු ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ කොටසත් අපි මේ ඇඩ් කරගත්ත අලුතෙන් ඇඩ් කරගත්ත effect එකත් දෙවෙනි වීඩියෝ එකේ duration එක ගන්න වැඩි කරගන්න. හරි ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ කොටස ආපහු ටච් කරලා මේ effect එක ටච් කරලා මෙතන ඔයාලා පේනවා copy කියලා එකක් තියෙනවා. ඉතින් මෙන්න මේක දුන්නාට පස්සේ ඔයාලා පේනවා දෙවෙනි වීඩියෝ එකටත් මෙන්න මේ විදිහට මේක ඇඩ් වුණා. ඉතින් ඔයාලා හැම වීඩියෝ එකකම duration එක ගන්න මෙන්න මේ කොටස හදාගන්න මේ විදිහට copy කියන එක ටච් කරලා හරි ඉතින් ඊට පස්සේ මම මෙන්න මේ විදිහට ඔයාලා මේ වීඩියෝ එක play කරලා පෙන්නන්න. හරි ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේකට music track එකක් add කරගන්න එක. ඉතින් මම මේකට දාන music track එක පල්ලෙහා description එකේ ඔයාලට දාලා තියන්න. ඔයාලා පුළුවන් එතනින් ගිහිලා මෙන්න මේ විදිහට download කරගෙන ඊට පස්සේ මෙතනින් ඒක search කරගන්න. මම හිතන්නේ ඒකේ නම Habibi වෙන්න ඕනේ. මම මෙන්න විදිහට ඒ නම මෙතනින් search කරගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට ඒ music එක හොයාගන්න පුළුවන් වෙයි. ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මේ දාන ලකුණු touch කරලා මෙතනට මේ music track එක add කරගන්න එක. ඉතින් ඊට පස්සේ ඔයාලා පුළුවන් මේකේ වැඩි කොටස් ටික මෙන්න මේකේ අන්තිමේටම ඇවිල්ලා මෙතනින් වලට ස්ප්ලිට් කරගෙන ඊට පස්සේ මෙන්න මේ වැඩි කොටස මෙතනින් ඩිලීට් කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ අපිට කරන්න දෙන්නේ සාමාන්‍ය විදිහට මෙතනින් කැමති රෙසලූෂන් එකක් සිලෙක්ට් කරලා මෙන්න මේ තරයි ටච් කරලා මේ වීඩියෝ එක අපේ ෆෝන් එකට සේව් කරගන්න එක. ඉතින් මම හිතනවා ඔයාලට වීඩියෝ ගොඩක් අදගත් වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. ඉතින් එහෙමනම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න යන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් වෙනවා තවත් වැදගත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බෙමු.